දේහ තුල ජීවීන්ගේ දේහ තුල මූලද්‍රව්‍ය 25ක් පමණ තිබෙන්නේ මූලද්‍රව්‍ය 25ක් පමණ තිබෙන්නේ මානව දේහය තුල තිබෙනා මූලද්‍රව්‍ය අතුරින් වැඩිපුරම තිබෙන්නේ ඔක්සිජන් දෙවනුව වැඩිපුරම තිබෙන්නේ කාබන් දෙවනුව වැඩිපුරම තිබෙන්නේ හයිඩ්‍රජන් ඉන්පසු වැඩිපුරම තිබෙන්නේ නයිට්‍රජන් පස්වෙනියට කැල්සියම් හයවෙනියට පොස්ෆරස් මිනිස් සිරුර තුල වැඩිපුරම තිබෙන මූලද්‍රව්‍ය හය වන්නේ ඔක්සිජන් කාබන් හයිඩ්‍රජන් නයිට්‍රජන් කැල්සියම් ෆොස්ෆරස් ඔක්සිජන් කාබන් හයිඩ්‍රජන් නයිට්‍රජන් කැල්සියම් ෆොස්ෆරස් ඔක්සිකා හයිනයි කැල්පොස් ජීවීන් තුල මූලද්‍රව්‍ය තිබෙන්නේ සංයෝග විලසින් කාබනික අකාබනික කොටස් දෙකට බෙදෙනවා ජීවීන් තුල වැඩිපුරම තිබෙනා කාබනික සංයෝග ජෛව අණු ලෙස හඳුන්වනවා ජීව දේහ තුල වැඩිපුරම තිබෙනා ජෛව අණු වර්ගය වන්නේ කාබෝහයිඩ්‍රේට් දෙවනුව වැඩිපුරම තිබෙනා ජෛව අණු වර්ගය වන්නේ ප්‍රෝටීන දෙවනුව වැඩිපුරම තිබෙනා ජෛව අණු වර්ගය වන්නේ තෙල් සහ මේද හෙවත් ලිපිඩයි තෙල් සහ මේද හෙවත් ලිපිඩයි අනෙක් ජෛව අණු වර්ගය වන්නේ DNA RNA නියුක්ලෙයික් අම්ලයයි